ගාඩන් එකේ YouTube channel එකට ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඕගොල්ලන්ට පෙන්වන්නන්නේ විශේෂ ආකාරයේ නිර්මාණ. ඒ කියන්නේ ඇත්තටම මේකේ අපි ඒ කියන්නේ ගෙදරින් entrance එකේ paving design එකක් ගිහිල්ලා ඊට පස්සේ එතන ඒ කියන්නේ walkway එකට ඒ කියන්නේ wicket gate එකේ ඉඳන් එන වෙනම design එකකුත් ඊළඟට විශේෂ ආකාරයේ දියඇල. ඒ කියන්නේ ඔය සාමාන්‍ය හොටෙල් වල වගේ දකින්න දියඇලේ නිර්මාණයක් තමයි මෙතෙන්දී පෙන්වන්නේ. ඉතින් අපේ ගාඩන් එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එතකොට ඕගොල්ලන්ට මේ වගේ අපි අලුතෙන් දාන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඔය ඉතින් දැන් මම මෙතෙන්දී මේ දියඇල ඕගොල්ලන්ට බැලුවොත් මේක step 3කට තමයි අපි design කරලා තියෙන්නේ. එතකොට මේකේ submersible pump එකකින් උඩම ස්ටෙප් එකට කෙලින්ම මුලින්ම වතුර පම්ප් වෙනවා. ඊළඟට එතන ටැංක් එකේ ෆිල් වෙලා ලස්සනට අර වෝටර් කර්ඩන් ඒ කියන්නේ දිය නිකන් රේන් දෙයක් විදිහට තමයි වතුර කඩා හැලෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඒක හරහා ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ගල බැලුවත් නිකන් විනිවිද පේන ආකාරයට 아무තු 3D ඉෆෙක්ට් එකක් එනවා. ඊළඟ ස්ටෙප් එකට වැටෙනකොට මේ වෝටර්ෆෝල් එකේ අතෙන්දී අපි හිතමු අඩිය නම් තියෙන්නේ. ඊළඟ ස්ටෙප් එකේදී අඩි 2ක් විතර පළල් වෙනවා. ඊට පස්සේ ඒ පළල් වෙන වතුර ඒකෙත් රේන්දේ වගේ වැටෙනවා. ඒ රේන්දේ වගේ වැටෙන වතුර, ඒ කියන්නේ වෝටර් කර්ටන් එක අපි අර වතුර බැලන්ස් කරන්නයි තව ලස්සන ගන්න වෙනම අපි රිවර් පෙබල් වලින් තමයි ඒ වැටෙන තැන අරන් තින්නේ. මොකද එතකොට අර ඒ වතුර පාර වැටුනහම එතන පෙන දාලා නිකන් ස්වභාවික දියඇල්ලක ලක්ෂණත් ඊළඟට අපිට ඒකෙන් ලස්සනට අර වතුර පාරේ සද්දෙත් එක්ක වෙනම ඩිසයින් එකක් ගන්න පුළුවන්. ඊළඟට දැන් මේක අපි මෙතන මේ නිර්මාණයේ අර තාත්වික ගතිය ගන්න කෙලින්ම උඩම ෆ්ලවර් ටොප් එකක් හදලා ඒකටත් මල් පැලක් ඊළඟට දෙපැත්තෙන් බැලන්ස් වෙන්න වෙනම මල් පැල ලේයර්ස් 3කට තමයි මෙතන ඩිසයින් එක කරලා තියෙන්නේ. දැන් ඇත්තටම ගත්තොත් මේකේ මේ අල්ලලා තියෙන ගල් වර්ගය ගත්තොත් මේක ආටිෆිෂල් ස්ටෝන් එකක් කලර් කරලා තියෙන්නේ. ඒ කියන්නේ අර වැලි ගල් වල ඉෆෙක්ට් එකත් ඒ කියන්නේ බ්ලැක් බ්‍රවුන් සෑන්ඩ්ස්ටෝන් වගේ කලර් තුනක මික්ස් එකකින් තමයි අපි මෙතෙන්ට මේ ඩිසයින් එක ගිහිල්ලා තියෙන්නේ. ඇත්තටම ඊට පස්සේ මේ දියඇල්ලේ තව විශේෂත්වයක් තියෙනවා. මේකේ පාත්තිය ගත්තොත් ඒ කියන්නේ යටම ටැංක් එක ඒ කියන්නේ වතුර වැටෙන ටැංක් එකට මෙහෙන් නිකම් මහෝගනි කලර් එකට ලී වැටක් විදිහට නිර්මාණයක් කරලා තියෙනවා. නමුත් දැන් මේක ඇත්තටම ගත්තොත් මේක ලී නෙමෙයි. මේක සිමෙන්ට් වලින් තියෙන. ඉතින් අර වතුර වැටිලා උනත් ඒක දිරන්නේ නැහැ. මොකද සීල් එකක් ආලේප කරලා මහෝගනි කලර් එකට තමයි ඒ වැට යන්නේ. ඒ වැට කෙලින්ම කන්ටිනියු වෙනවා දෙපැත්තේ මල් පාත්තියටත් එක්ක. එතකොට අර එකම තීම් එකේ හින්දා ඒකේ වෙනසක් පේන්නේ නැහැ. ඒක දෙපැත්තටම කන්ටිනියු වෙනවා. ඊළඟට මෙතන ස්පොට් ලයිට් දෙකකින් අර රාත්‍රියට අලංකාර වෙන විදිහට සෙන්ටර් කරලා හොඳට ස්පොට් ලයිට් දෙක ફોකස් කරලා තියෙනවා. ඉතින් ඒකෙදි අර වතුරට ඒක අපි බෝම් වයිට් කලර් එකෙන් තමයි භාවිතා කරලා තියෙන්නේ. වතුරට වැටෙනකොට හොඳ සුන්දර එළියක් පේනවා. ඊට පස්සේ අපි දැන් මම හිතනවා මේකෙන් ඕගොල්ලන්ට මේ වෝටර්ෆෝල් ඩිසයින් එක ගැන අයිඩියාව එකක් එන්නේ නැති කියලා. ඊට අමතරව දැන් මේ වෝටර්ෆෝල් එකට සයිඩ් එකේ මල් පාත්ති මල් ගස් වලට අමතරව මෙතන ගස් ලැබු පැලයක් තියලා තියෙනවා. ඒ කියන්නේ මල් වලට අමතරව මොකද පළතුරුත් දැන් අපි කඩෙන් ගස් ලැබුව එහෙම ගැහුවොත් ගත්තොත් තනිකර ඒවට කාබයිට් වසවිස ගහලා තියෙන. ඉතින් අර ගමෙන් පළතුරක් කෑවොත් මිසක් තමන්ගේ ගෙවත්තේ එහෙම නැත්නම් වගා කරොත් තමයි ඒ වගේ ලෙඩ නැතුව අපිට ශාකයක් හදා ගන්න පුළුවන්. මොකද නැත්නම් ගොඩක් වෙලාවට මහා පරිමාණයෙන් වගා කරන හැමතැනම ඒගොල්ලෝ බෙහෙත් ගන්නවා. මොකද ගස් ලැබු වලට පිටි මකුණා ඒ වගේ ගොඩක් හානි එන හින්දා. ඉතින් ඇත්තටම ඒ හින්දා තමයි මේ මල් පාත්තියේ මල් ගස් වලට අමතරව සෙවන දෙන්නත් එක්ක ගස් ලැබු භාවිතා කරන්න. හැබැයි මේක අර සීසනල් පැලයක් හින්දා අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ පැලේ මැරෙනකොට තව පැල මාරු කරන්න ඕනේ. ඉතින් ඒක විතරයි එකම ඩිස්ඇඩ්වාන්ටේජ් එක. නැත්තම් මේ වගේ තැනකට ගොඩක් ගාඩන් වල අපි භාවිතා කරන්නේ ඔය ලස්සනට හැදෙන ෆොක්ස් ටේල් වගේ ශාක. මෙතෙන්දී ඇත්තට මේ විදිහට හිතලා තියෙන්නේ මේකේ ප්‍රයෝජනය ගැන හිතලා තමයි ඒ ඩිසයින් එකට ගිහිල්ලා තියෙන්නේ. විශේෂත්වයක් තමයි ඒ කියන්නේ මේකේ මේ මල් පාත්ති නිකන් ස්වභාව දහමේ රටාවන් එක. ඒ කියන්නේ අපි වටේට ආටිෆිෂල් ස්ටෝන් එකක් ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව උඩ එජ් එක මැදලා තියෙන. කියන්නේ බ්ලැක් සිමෙන්ට් වලින් මැදලා තියෙන එකට අමතරව ඕගොල්ලන්ට පේනවා දැන් මෙතන මේ එක එක ශාකවල කොළ වල හැඩතල නිර්මාණය කරලා තියෙනවා. ඒ කියන්නේ ස්වභාවික රටාවන්. ඉතින් ඒකත් මේ පාත්තියේ තියෙන විශේෂත්වයක්. ඒකෙනුත් ඒ කියන්නේ පොඩි ඩෙකරේෂන් ඩිසයින් එකක් ඕගොල්ලන්ට ඒ වගේ දෙයක් කළොත් ඕගොල්ලන්ගේ ඩිසයින් එකකට උනත් ලබා ගන්න පුළුවන්. අපි දැන් මේ වගේ විකට් ගේට් එකෙන් එන්ට්‍රන්ස් එකට ආවහම ඒ කියන්නේ මෙතන කෙලින්ම සිල්වර් කොට වගේ. ඒ කියන්නේ ආටිෆිෂල් ස්ටෝන් වලින් ඒ කියන්නේ පාත් එකක් පහසුවෙන් ඇවිදින්න පුළුවන් විදිහට සිල්වර් ස්ටෝන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒකේ අර වෛරමත් හයිලයිට් වෙන විදිහට එතෙන්දී අපි භාවිතා කරලා තිනවා රිවර් පෙබල් එක. ගොඩක් පොඩි රිවර් පෙබල් එකක් භාවිතා කරන්න හේතුව තමයි එතකොට අර වැඩි ඒරියා එකක් කලර් වෙලා ඒ කියන්නේ හොඳ කලර් ඩිෆරන්ස් එකක් එනවා. ඒ කියන්නේ දෙපැත්තෙන් තනකොළ ඊට අමතරව අනිත් පැත්තේ පේවිං ඒරියා එක තියෙන වාහනේ පාක් කරන්න ඊට පස්සේ මෙතන
බ්‍රවුන් මික්ස් රිවර්බල් එකෙන් තමයි පාත් එක ගිහිල්ලා තියෙන්නේ. ඊළඟට පාත් එකෙන් ආවට පස්සේ මේන් එන්ට්‍රන්ස් එක ළඟ ඒ කියන්නේ කොරිඩෝ එක ළඟ ඒරියා එක වයිට් පෙබල් වලින් තමයි අපි ඩිසයින් එක ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අර වයිට් පෙබල් ආවහම රාත්‍රියට වුණත් එතෙන්දී ඒ කියන්නේ හොඳ ආලෝකමත් එලියක් වැටෙනවා. හැබැයි දැන් මෙතෙන්දි තෙමෙන්නේ නැති තැනක ඉඳ තමයි මෙතෙන්ට වයිට් පෙබල් භාවිතා කරලා තියෙන්නේ. එතකොට අර අපිට මේන්ටේන් කරන්න උනත් ලේසි. ඉතින් මේ විදිහට තමයි මේ ගාඩන් එකේ ඩිසයින් එක ගිහින් තියෙන්නේ. මම හිතනවා ඕගොල්ලන්ට මේකෙන් අයිඩියා එකක් එන්න ඇති කියලා. ඉතින් මේ වගේ අලුත් ගාඩන් ඩිසයින් අයිඩියා බලන්න අපේ YouTube channel එක subscribe කරන්න ගාඩන් එක. ඒ වගේම අපි Facebook, Instagram වගේ මේ විදිහට වීඩියෝස් ඒ කියන්නේ ෆොටෝස් වගේ share කරනවා. ඒකෙනුත් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ගෙවත්ත තනියෙන් ඩිසයින් කරගන්න අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා. Thank you.